හායි යාළුවනි තාක්ෂණය ගැන හොයන අව SL Technical World YouTube channel එකට welcome කියලා පිළිගන්නවා. ඉතින් මම අද ඕගොල්ලන්ට අරන් ඉන්නේ ඕගොල්ලෝට ගොඩක් වැදගත් වෙයි කියලා හිතන ඕගොල්ලෝ ගොඩක් දෙනෙක් හොයපු වීඩියෝ එකක් තමයි මේ ඇවිල්ලා ඔයාගේ mobile phone එක කොහොමද hacking කරගන්නේ කියන එක. ඉතින් මේ hack කියන්නේ යාළුවනේ වෙන කෙනෙක්ගේ දෙයක් හොරෙන් ගන්නවට වගේ දෙයක් තමයි මේ hacking කියන්නේ. ඉතින් මෙන්න මේ hacking කරන විදිය ගැන ඔයා YouTube එකේ ගොඩක් හොයන්න ඇති. හැබැයි ඒවට ඔයාට කිසිම දෙයක් හම්බෙන්නේ නැහැ. ඔයාලා මේ hack කියලා තෝරගත්තොත් ඔයාට හම්බෙන්නේ ඔයා hack කරන්න හිතන් ඉන්නවා කියන්නේ වෙන කෙනෙක්ගේ phone එක. අන්නේ phone එකට මොකක් හරි app එකක් download කරලා ඒ app එකම ඔයාගේ phone එකට download කරලා ඊට පස්සේ එයාගේ phone එක පාලනය කරනවා වගේ දෙයක් තමයි. හැබැයි මම ඕගොල්ලෝ එක කතා කරන්නේ ඒ වගේ දෙයක් නෙමෙයි. hack කරන්න හිතන් ඉන්න කෙනාගේ phone එකට කිසිම දෙයක් නොකර ඔයාගේ phone එකට app එකක් download කරගෙන කොහොමද එයාගේ phone එක hack කරගන්නේ කියන දේ. ඉතින් මේකෙන් ඕගොල්ලන්ට පුළුවන් Facebook hack කරගන්න, Instagram එකක්, Wi-Fi router එකක්, විතරක් නෙමෙයි app එකක් වගේ දෙයක් hack කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මං හිතනවා ඔයා hack කරන්න බලන් හිටපු හැම දෙයක් වගේම මේකෙන් hack කරගන්න පුළුවන් වෙයි කියලා. මේකේ තවත් ගොඩාක් තියෙන ඉතින් ඒවා ඉගෙන ගන්න නම් යාළුවනේ අපි ඉවසීමෙන් යනවා මොකෝ මේ වගේ වීඩියෝ එක දිගට දාන්න බෑ. ඒ කියන්නේ hack කරන හැටි ඕගොල්ලන්ට තනිකර වීඩියෝ එකකින් මට දෙන්න බෑ මොකෝ එහෙම වුණොත් මගේ channel එකට රිස්ක් එකක් තියෙන. ඉතින් මෙහෙම වීඩියෝ කරද්දිත් මම රිස්ක් එකක් තියන් කරන්නේ. හැබැයි මම ඕගොල්ලන්ට hacking ගැන වීඩියෝස් දෙනවා. ඉතින් මේ ගේන වීඩියෝස් ඔයා ළඟටම ගෙන්න ගන්න ඕන නම් ඔයාලට කන්න තියෙන්නේ යට තියෙන subscribe button එක උඩින් touch කරලා එහා පැත්තේ තියෙන bell icon එක all කියලා දාගන්න. එතකොට මම ගෙන හැම වීඩියෝ එකක්ම ඔයා ගාවට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මම දැන් hacking ගැන චුට්ටක් කියලා දුන්නා. මේකට ඔයාලට පොඩි app එකක් ගන්න ඕන. ඔයාගේ phone එක මේක පාවිච්චි කරනවා නම් ඔයාලට පොඩි app එකක් ගන්න ඕන. මොකද මේ hacking පටන් ගන්න terminal කියන දෙකකින්. මේ terminal කියන දේ ඔයාගේ phone එක පාවිච්චි කරන ඔයාගේ phone එකට app එකක් download කරගන්න ඕන. ඉතින් මේ app එක නම තමයි Termux. මේක download කරගන්න ඔයාගේ phone එකේ Play Store එකට හරි App Store එකට හරි ගිහින් ඔයා search කරන්න Termux කියලා. ඉතින් මෙහෙම Termux කියලා search කරොත් මෙන්න මේ වගේ app එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ app එක හොඳම app එකක් කියන්න පුළුවන්. ඉතින් මිලියන 10කට ආසන්න ප්‍රමාණයෙන් download කරන් ඉන්නවා. 1,30,000ක් විතර reviews තියෙනවා. ඒකට හිතාගත්තා මේ app එක කොච්චර හොඳයිද කියලා. ඉතින් ඔයා මෙන්න මේ app එක download කරගන්න. මේක MB 18ක් විතර ඉතා පොඩි app එකක්. ඉතින් ඊටු වැඩ කරගන්න ඕන නම් ඔයාලට මේ app එක open කරගන්න ඕන. ඉතින් අපි වැඩි කතා නැතුව මේ app එක open කරගෙන බලමු කොහොමද වැඩ ටික කරගන්නේ කියලා. මම මෙතන open කියලා දුන්නා. මෙතන චුට්ටක් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් installing කියලා වැටෙනවා. මේක දැන් installing කියලා ඔයාගේ පැත්තේ මෙන්න මේ වගේ තැනකට තමයි. ඔයාලට මේක දැක ගන්න අමුතු තැනක් වගේ. මොකෝ මේ වගේ දෙයක් ඔයා දැකලා නැතුව ඇති මේ කිසිම app එකක. හැබැයි මේ app එකේ ඕගොල්ලන්ට තියෙන්නේ setup එකක් උනත් කරගන්න කිසිම දෙයක් දන්නේ නැතුව කරන්න බෑ. ඒකයි මේකේ ප්‍රශ්නේ. ඔයා ටිකක් මේ ගැන දැනුවත් වෙන්න ඕන. නොදැනුවත් ඔයා මේ කරන් කිසිම වැඩක් කරන්න බෑ යාළුවනේ. ඒ හින්දා මම මේකෙන් වැඩ කරන හැම විදියක් ගැනම ඔයාලට මම කියලා දෙන්නම්. මේ app එක ගත්තාම යාළුවනේ කරන්න තියෙන්නේ ඔයා මොකක් හරි command එකක් type කරනවා. දැන් ඕගොල්ලන්ට පේන මගේ keyboard එක මෙහෙම දීලා තියෙන්නේ. මම මොකක් හරි එකක් type කරලා ඒක enter කරපුවම ගමන් ඒ command එක අරන් ඒ කට්ටිය ඒ command එකට වැඩ කරනවා. අනික මේ app එක මෙහෙම අපි download කරගද්දි මේ app එකේ වැඩ කරන්න ඕන නම් packages වගේක් තියෙනවා download කරගන්න. ඒ කිසිම packages එකක් මේ කට්ටිය අපිට download කරලා දෙන්නේ නැහැ. ඉතින් අපිම download කරගන්න ඕන. ඉතින් මම මේ packages download කරන වීඩියෝ එක ඊළඟ වීඩියෝ එකකින් ගේනවා. ඉතින් ඒ හින්දා channel එක subscribe කරලා අපිට bell icon එක all කියලා දාගන්න. එතකොට ඒ වීඩියෝ එකත් ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන් වෙන හින්දා. ඉතින් දැන් මම ඔයාලට කියන්න මේ app එක ගත්තා කොහොමද මේකෙන් මුලින්ම වැඩක් පටන් ගන්න කියලා. මේක යාළුවනේ ඕගොල්ලෝ ගහන්න ඕන PKG update කියලා. ඉතින් මෙහෙම PKG update කියලා type කරලා එයා මෙතන මේ enter ලකුණ touch කරන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම ටික load වෙනවා. ඉතින් යාළුවනේ මේ PKG update කියන්නේ package update කියලා. එතකොට එන්නේ ඔයාගේ phone එකේ packages ටික update වෙනවා. ඉතින් දැන් මෙන්න මෙහෙම update වෙලා ඉවරයි යාළුවනේ මගේ phone එකේ packages ටික. ඒක කොහොමද ඔයගොල්ලෝ හිතන හැටි කොහොමද මේ packages update වෙලා ඉවරයි කියලා දැනගන්න. ඒකට ගන්න තියෙන යාළුවනේ මෙන්න මෙතන තියෙනවා මේ ඩොලර් මාක් එක. ඕනම එකක් මේකේ වැඩක් කරලා ඉවර වෙනා කියලා දාලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මෙතන ඩොලර් මාක් එක මෙහෙම පෙන්නනවා නම් විතරයි. ඩොලර් මාක් එක පෙන්නනකම් මේකේ වැඩක් වෙලා ඉවරයි කියලා ඔයාලට දැනගන්න හම්බෙන්නේ නැහැ.
තව එකක් ඔයගොල්ලෝ ටයිප් කරන්න apt update කියලා ඩවුන්ලෝඩ් කරන්න. ඊට පස්සේ ආයෙ එන්න ලකුණ දෙන්න. මෙන්න මෙහෙම කලින් වගේ මේක ලෝඩ් වෙලා තියෙන්නේ. ඊට පස්සේ මේකත් මේ අප්ඩේට් වෙලා ඉවරයි. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ ටික මෙන්න මේ වගේ ටික කොහොමද ඔයා ඩිලීට් කරගන්නේ මේකේ. එහෙම ඩිලීට් කරගන්න ඕන නම් ඒකටත් ඔයාලට කමාන්ඩ් එකක් තියෙනවා. ඉතින් ඔයා අපි හැමෝම දන්න කමාන්ඩ් එකක් වගේ තමයි මේකට ඔයා ටයිප් කරන්න clear කියලා. ඉතින් මේ ටයිප් කරන කමාන්ඩ් ඔක්කොම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. එතකොට ඔයාලට ඔයාගේ වැඩ ටික කරගන්න පුළුවන්. නැත්තම් මං කියන විදිහට ඔයාලට තේරුම් ගන්න බැරි වෙන්න පුළුවන්. ඒ හින්දා මං අනිවාර්යයෙන්ම මේ කමාන්ඩ් ටික ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඊට පස්සේ දැන් clear කියලා ටයිප් කරලා එන්න දෙන්න. ඊට පස්සේ ඔයා ටයිප් කරපු ඔක්කොම clear වෙලා ගියා. අන්න ඒක තමයි වෙන්නේ යාළුවනේ. ඉතින් මං හිතනවා මේ ඇප් එක ගැන ඔයා මුලින්ම දැනගත යුතු කරුණු ගොඩක් දැනගන්න ඇති කියලා. ඉතින් අපි මේ වගේ හැකින් ගැන තව වීඩියෝ එකකින් හමු වෙමු.